මේක ලස්සනයි මේක අර 1100. මෙච්චර හම්බුනේ මේ අයිස් එන ජරාව නෙමෙයි එකක් හරි සෞඛ්‍යමත් සල්ලි නෑ. ඒ කීයද? ඔක්කොම 1200. කීයද? ඕක 1400යි කිලෝ එක. අරක? ඕක 1600යි කිලෝ එක. මේක ලස්සනයි මේක අර 1100. මෙච්චර හම්බුනේ මේ අයිස් එන ජරාව නෙමෙයි එකක් හරි සෞඛ්‍යමත් සල්ලි නෑ. කකුළු කීයද? කකුල 1500. ඉස්සර හම්බුනේ 1600 පොඩි එක 1200. ලොකු එකේ එක 500 යන්න සුද්ධ කරලා දෙන්න. කිලෝ එක මෙයා කීයද? ඒවා දෙන්න පුතා මිස්සු නෙමේ. අපේ ගමේ. මේ දැල්ල ලොකු එක? දැල්ල කිලෝ එකක් 2000. හ්ම්? පොඩි පොඩි කකුළු. කකුළු ගන්න සුද්ධ කරලා දෙන්න. සුද්ධ කරලා හරි නැත්තම් දාලා යන්න. මොකද කරන්නේ? දාන්නද? ඔව් දෙන්න. සුද්ධ කරලා. ටිකක් ලොකු ඒවායින් ගන්න බැයිද? ඉස්ස කොහමද? මොකද මහත්තයා 1300 මූදු ඉස්සෝ. අනිත් එක? ඒක 2000යි. කිරි ඉස්සෝ කකුළු කිලෝ එකක් 500. කීයද එක? ඔක්කොම 1500 1300 දාගන්න. අර මේ අනිත් එක? අනිත් එක 1500. ඒ කීයද? ඔක්කොම 1200. 1500 දාගන්න. ඉස්ස කිලෝ එකක් 1500 දීලා ඉතින් ග්‍රෑම් 100ක් අඩු වුණොත් 150ක් කපලා. 1400. ඒක අලුත් මාළු දැන එකක් ඒවා කරන්න බලන්න. ඔයාම බලන්න. අලුත් මාළු පුතා මේ. හ්ම්. හොඳ මාළු. 1000කට දෙමු. 1000කට දාන්න. 200 දෙන්න පුතා අනිත් කොහොම තමයි කිව්වේ මං. 1000කට දාන්න. අල්ලන්න මාළුන්ගේ ඇස් බලන්න. 1200. 200ක් නැද්ද කියලා අහන්නකො. මොනවා රොකම් බලන්නේ? ඔයා බලන්න 5000 ගෙන්න ඕන නෑ. මං 2200 නේ දාන්නේ. 2500ක් දුන්නේ. 500 කොලයක් දුන්නද ඔයා? මේ කීයද? 1600. ඕක 1400යි කිලෝ එක. අරක? ඕක 1600යි කිලෝ එක. ලොකු එක. ඔව්. මිස් රුපියල් 100ක් තියෙනවා නම් බලන්න පොළ බලන්න පොඩ්ඩක්. මාරු නෑ කීයක්? 1200 කිලෝ එක. 500 තිබ්බ එක අතට දුන්නේ මොකද? 600. රුපියල් 100ක්. නෑ මාරු කීයක්වත් නෑ 500. දැන් මේ අපි ළඟ විතර මේවා තියෙන්නේ නෑ. ඉස්සර නෑ කියලා ගණන් උස්සන්නේ නෑ. සාධාරණ මිලට හරියට කිලෝ එක හම්බ වෙනවා. ඉතින් වැල්ලේ ගොඩක් හරියට ගිරන්නේ නෑ. බලන්ස බලලා බඩු ගන්න. තැටිය නැතුව තමයි බින්දුවේ තියෙන්නේ. තැටියත් හ්ම්. පෙරමාළු මුකුත් නෑනේ. ලුණු පිට එකතුත් නෑනේ. මාළු දාලා ගාමු තනියක්. මාළු වෙනස්. ඒකට දාලා ගාමු දාලා දෙන්නේ නේ. අර කොලයක් කොලයක් හම්බුනාද? අපේ වාඩියේ තියෙනවා නේ කීයකද ඔය කොලේ. මේ මෙයා පොඩ්ඩක් මං ගන්නද අතට? ගන්න ගන්න. බලන්න සල්ලි ගන්න නෑ අපි. ඉස්සු ගත්තොත් විතරයි සල්ලි ගන්න. ඔව්. 10 පස්සේ කිලෝ එක. මාළු කුරේ මෙච්චර වෙන්නේ නෑ මේ දෙන්නම දාන්න. ඒකෙන් දාන්න. මාළු තියෙනවා අයියා අඩුවට තියෙනවා මාළු බලලා ගන්න මාළු. මාළු තියෙනවා කන දේ කන්න 150 බලන්න එපා. අරන් එනකොට එතන වාඩිය ඇස්සේ බලන්න. අපේ වාඩිය මේ මිස්ටර් වැඩි අදින්න එපා. 500 කොලයක්. උඩ උඩ උඩ. මේක 2300 නේ කියන්නේ. නෑ නෑ මේ ගන්නවා මේ උලකට ගන්න. හරි මේ නෝනා මේ ගන්න මාත්. මාරුවක්ද? ආ මාරු කීයක්? හරිද? තියෙන දෙන්න මත්තයා ඔයාලා අඩු කර තමයි. කීයද මේක? කිලෝ එක 400 දෙකක් ගන්න 700ක් දෙන්න. මේ කීයද? ඒකට 1000ක් දෙන්න. මේ බල නේද? කෙලවල්ද? බලට ඉරියනවා. ඒ දෙක හොයන්නේ කොහොමද? ඉරියනවා බලට. මේ මිරි හතරක් එනවා. ආ හා. කීයද මේක? 1200 කොහොමද? කෙලවල නෑ කොහොමද? හොඳ බලන්න. චුට්ටක් අඩු කරා රහයි මේ. නෑ මේක අර එදා අපි අර එහා පැත්තෙන් අරන් ගියේ ඒකම. මේක අර එහා පැත්තෙන් අරන් ගියේ ඒක. මේක නම අවුල් නෑ. මේක 1500 කරන්නේ 1000 දෙනවා අවසාන පුරා. කියන්නේ අපි මේව ගත්තේ නෑ. අපි ඕක ඔය ටික පොඩි එක අරන් ගිය දවසේ. ගත්තා. ඔය තෙල මාළු නෝ. ඕක තමයි. සැරක් නෑ. හ්ම්. ගන්න බෑ. කිලෝ එක. කීයද ඔය කිව්වේ? 500. 500. මේක? මේ කිලෝ එකම 1500 මත විකුණනවා 1000 ගානක් දැන් අන්තිමට මේ. ඔය කූරි පහ ඉන්නේ.